ආයිබෝන් සිළුම දෙනාට වෙනත වගේ ඔය කට්ටිය අදත් එකතු වෙලා ඉන්නේ Geek Bro SLV YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එක මම අරන් ආවේ SLT connection පාවිච්චි කරන අයට. ඉතින් ඔයා SLT connection එකක් නම් පාවිච්චි කරන්නේ ඔයාගේ මාසෙට එන බිල් එක ඔයාගේ කම්පියුටර් එකක් හරි නැත්නම් ෆෝන් එකක් හරි පාවිච්චි කරලා ගෙදර දැන්ම ගෙවන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ. එහෙනම් දැන් අපි බලමු ඔයාගේ කාඩ් එක පාවිච්චි කරලා ගෙදර දැන්ම ඔයාගේ SLT බිල් එක ගෙවන්නේ කොහොමද කියලා. තාමත් ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් පාත්තේ රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි දැන් අපි බලමු මේ SLT site එකේ register වෙලා ඔයාගේ monthly bill එක ගෙවන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාගේ phone එකේ හරි computer එකේ හරි web browser එකක් open කරගන්න. මම මේ computer එකෙන් කරන්නේ මේක ගොඩක් lazy හින්දා. ඔයාගේ කැමති web browser එකක් open කරගෙන Google එකට ගිහිල්ලා slt.lk කියලා search කරන්න. හරි එතකොට මේ විදිහට SLT වෙබ්සයිට් එක උඩින් වාට පෙන්නනවා welcome to Sri Lanka Telecom කියන මේ URL එක උඩ ක්ලික් කරන්න. දැන් අපි බලමු අපේ කනෙක්ෂන් බිල් එක ගෙවන්නේ කොහොමද කියලා. මෙතන උඩ ටැබ් හතරක් තියෙනවාට පේනවා ඇති. මේ ටැබ් හතරෙන් අන්තිමේට තියෙනවා my SLT කියලා එකක්. මේ my SLT කියන එකේ තියෙනවා e-bill සහ pay online කියලා ඔප්ෂන් දෙකක්. මේ e-bill කියන එකේ රෙජිස්ටර් වෙලා ඔයාට monthly payment එක ඊමේල් එකට ගන්න පුළුවන් PDF එකක් විදිහට. ඒ වගේම ඔයාට GB 5ක බෝනස් එකක් ගන්නත් පුළුවන් ඔෆර් එකක් මේ කට්ටිය දීලා තියෙනවා. දැන් අපි අපේ බිල් එක ඔන්ලයින් ගෙවන්න යන්නේ. ඒක නිසා මෙතන pay online කියන එක උඩ ක්ලික් කරන්න. හරි ඊට පස්සේ මේ විදිහේ page එකක් open වෙනවා. මෙතන තියෙනවා pay instantly කියලා. ඒ කියන්නේ ඔයාට මේ site එකේ register වෙන්නේ නැතුව නිකන්ම guest කෙනෙක් විදිහට pay කරන්න පුළුවන්. ඒ වගේම ඊළඟට තියෙනවා pay as registered user කියලා. ඒ වගේම pay your mobitel bill කියලා තවත් ඔප්ෂන් එකක් තියෙනවා. අපි දැන් බලමු මේ site එකේ register වෙලා මේක pay කරන්නේ කොහොමද කියලා. ඒක නිසා ඔයා මෙතන pay as a registered user කියන එකට ක්ලික් කරන්න. හරි එතකොට ඔයාට මේ වගේ page එකක් open වෙයි. ඔයා මේ වෙනකොටත් මේකේ register වෙලා නම් ඉන්නේ. ඔයාට මෙතන username password ගහලා login වෙන්න පුළුවන්. අපි දැන් බලමු මේකේ register වෙන්නේ කොහොමද කියලා. මෙතන උඩම තියෙන ඔයාට පේන ඇති sign up කියලා button එකක් කොළ පාටින් මේක උඩ ක්ලික් කරන්න. හරි ඊට පස්සේ මේ විදිහේ registration page එකක් ඔයාලට open වෙනවා. අපි දැන් බලමු මේක register වෙන්නේ කොහොමද කියලා. මෙතන පළවෙනියටම තියෙනවා your name කියලා. මෙතන your name කියන තැන ඔයාගේ සම්පූර්ණ නම type කරන්න. ඔයාගේ SLT connection එකේ තියෙන සම්පූර්ණ නම මෙතන type කරත් හරි. ඊළඟට තියෙනවා NIC. ඔයාගේ ID number එක මෙතන type කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ ගෙදර address එක හරියට මෙතන type කරන්න. ඊගාවට ඔයාගේ phone number එක මෙතනින් දාන්න ඕනේ. ඊගාවට ඔයාගේ email address එක මෙතන type කරන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔයා SLT connection එකක් ගද්දී email address එකක් add කරන්න තියෙනවානේ. ඒ email address එක මෙතන දාන්න. ඊළඟට මෙතන තියෙනවා username කියලා. මේ account එක create කරද්දී ඔයා username එකකුයි password එකකුයි ගහන්න ඕනේ. ඉතින් username එක විදිහට ඔයාගේ නමේ මුල කැලලකුයි කැමති ඉලක්කමක් හරි ඔයාට කැමති අකුරු ටිකක් එකතු කරලා හොඳ username එකක් type කරගන්න. ඊළඟට පාතින් තියෙනවා password කියලා එකක්. මෙතන අකුරු 8ට වැඩි හොඳ strong password එකක් ඔයා type කරගන්න. ඊට පස්සේ එතන ගහව password එකම retype password කියලා මෙතනත් ඔයා type කරන්න ඕනේ. හරි ඊට පස්සේ තමයි වැදගත්ම දේ තියෙන්නේ. මෙතන තියෙනවා account number කියලා. මෙතන account number කියන තැන ඔයාගේ SLT bill එකේ තියෙන account number එක දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට එන bill එකේ account number කියලා ඔයාට වෙනම number එකක් තියෙනවා. ඒ අංකය මෙතන type කරන්න. ඊට පස්සේ පාතින් තියෙනවා number of account numbers to add කියලා. මෙතන කියන්නේ ඔයා SLT connection කීයක් add කරනවාද කියලා. මෙතන වාගේ එක SLT account එකයි නම් තියෙන්නේ. මෙතන එක type කරන්න. මේ ඔක්කොම හරියට type කරලා ඉවරනට පස්සේ මෙතන තියෙනවා sign up කියලා button එකක්. මේක උඩ click කරන්න. එතකොට ඔයා මේකට register වෙනවා. ඊට පස්සේ ඔයා මෙතන ගහපු username එකයි password එකයි ගහලා ඔයාට මේ account එකට login වෙන්න පුළුවන්. මම දැන් මගේ account එකට login වෙන්නම්. හරි ඔයා මේකට register වෙලා ඉවරනට පස්සේ මේ වගේ login page එකක් ඔයාට එයි. මෙතන ඔයා කලින් ගහපු username එකයි password එකයි type කරලා මෙතන login කියන button එක උඩ click කරන්න. මම දැන් මේකට login වෙන්න. හරි ඊට පස්සේ මේ විදිහේ page එකක් ඔයාට open වෙයි. මෙතන උඩ tab 3ක් තියෙනවා ඔයාට පේනවා ඇති. මෙතන change password කියන එකට ගිහිල්ලා ඔයා මේකට register වුණ password එක කැමති නම් ඔයාට මාරු කරගන්න පුළුවන්. ඊළඟට තියෙනවා edit user info කියලා. මේකට ගිහින් ඔයා මෙතන ඇතුළත් කරපු තොරතුරු ආයෙ මාරු කරන්න ඕන නම් ඒවා මාරු කරගන්න පුළුවන්.
ඊළඟට අපිට වැදගත්ම තැන තමයි මෙතන pay your bill කියන තැන. මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ page එකක් තමයි open වෙන්නේ. මෙතනින් තමයි අපේ bill එක ගෙවන්න තියෙන්නේ. මෙතන උඩින්ම තියෙනවා confirm billing information කියලා. මෙතන පළවෙනියටම ඔයා මේකට register වුණ user name එක වැටලා තියෙනවා. ඒ වගේම customer name කියලා මෙතනින් ඔයා මේකට register වෙන්න දාපු නම වැටලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා select the account number කියලා. මෙතන ක්ලික් කරලා ඔයා SLT bill එක ගෙවන්න ඕන account number එක තෝරන්න. මම මෙතනින් මගේ account number එක තෝරන්න. මෙතන ඔයාගේ account number එක හරියටම තෝරන්න. මොකද මෙතන දාන account number එකට තමයි ඔයා දාන සල්ලි යන්නේ. ඊළඟට තියෙනවා amount එක. ඔයා කීයක් bill එක ගෙවනවද කියලා දාන්න ඕනේ. මෙතන මං ගෙවන ගාන දාන්නම්. හරි. ඔයා ගෙවන ගාන මෙතන type කරන්න. type කරලා ඉවරනට පස්සේ මෙතන තියෙනවා confirmation කියලා button එක. මේ button එක උඩ click කරන්න. හරි. ඊට පස්සේ මේ කට්ටියගේ terms and condition වලට agree වෙන්න ඕනේ. මෙතන හරි ලකුණක් දාන්න තියෙයි. ඊළඟට ඔයා මේ payment එක කරන්නේ Visa Mastercard එකකින්ද නැත්නම් Amex card එකකින්ද කියලා අහනවා. මෙතන ඔයා Visa Mastercard එකකින් ගෙවනවා නම් මෙතන pay by Visa Master කියන එක උඩ click කරන්න. ඔයාට online ගණදෙනු කරන්න පුළුවන් බැංකුවල තියෙන කාඩ් වලින් විතරයි මේ payment එක කරන්න පුළුවන් ඉන්නේ. මෙතන තියෙනවා select your preferred payment method කියලා. මම මෙතන Mastercard කියන එක උඩ click කරන්න. මොකද මගේ Mastercard එකෙන් තමයි මම pay කරන්න යන්නේ. ඔයාගේ Visa card එකෙන් ගෙවනවා නම් මෙතන Visa කියන එක උඩ click කරන්න. හරි. ඊළඟට ඔයාගේ card number එක දාන්න ඕනේ. card එකේ ඉස්සරහා තියෙන අංක ටික මෙතන type කරන්න. මෙතන පළවෙනි කොටුවේ. ඊළඟට තියෙනවා expiry date කියලා. මෙතන ඔයාගේ card එක expire වෙන අවුරුද්දකුයි මාසෙකුයි ඇති card එක ඉස්සරහා මෙතන පළවෙනිට month එක දාන්න තියෙන්නේ. ඊළඟට අවුරුද්ද දාන්න තියෙනවා. ඊට පස්සේ card එකේ පිටිපස්සේ තියෙනවා security code එක. අංක 3ක කෝඩ් එකක් ඇති. මෙතන මේ කට්ටිය උදාහරණයකුත් මේ විදිහට පෙන්නලා තියෙනවා. ඒ අංකේ මෙතන type කරන්න. මම ඒ අංකෙත් මෙතන type කරන්න. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා purchase amount කියලා අපි ගෙවන ගාන වැටලා තියෙනවා. ඊළඟට මෙතන පාදින් තියෙනවා pay කියලා බටන් එකක් ඔයාලට පේනවා ඇති. මේ pay කියන බටන් එක උඩ click කරන්න. ඊට පස්සේ processing please wait කියලා මේ විදිහට වැටලා තියෙනවා. your payment is processing කියලා මේ විදිහට වැටෙනවා. හරි. මම දැන් payment එක කරලා ඉවරයි. payment එක කෙරුවට පස්සේ මෙතන payment summary කියලා අපේ විස්තර මේ විදිහට වැටෙනවා. account number එක, ගෙවපු ගාන, transaction successful කියලා වැටලා තිනවා. ඒ වගේම receipt number එක, transaction number එක ඔක්කොම වැටලා තිනවා. ඔයාලට කැමති නම් මෙතන print receipt කියන එකට click කරලා මේකේ print out එකක් ගන්නත් පුළුවන්. නැත්නම් මේකේ screenshot එකක් ගාලා තියාගන්න. හරි. දැන් අපේ payment එක කරලා ඉවරයි. මේ payment එක කරාට පස්සේ ඔයාලට ටිකකින් SLT එකෙන් message එකක් එයි. ඔයාගේ payment එක ආවා කියලා. හරි. මෙන්න මේ විදිහට තමයි ඔයාගේ SLT connection එකේ bill එක online ගෙවන්නේ. ඔයාට මේක කරලා ඔක්කොම ඉවරනාට පස්සේ මෙතන log out කියන බටන් එක උඩ click කරලා මේ page එකෙන් 9 වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාට මේකේ තව bill එකක් ගෙවනවා නම් මෙතන pay another bill කියන එක උඩ click කරලා ආයෙත් bill එකක් ගෙවන්න පුළුවන්. නැත්නම් මෙතන pay your bill කියන එකට ගිහිල්ලා bill එකක් ගෙවන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි ඔයාගේ SLT connection එකේ bill එක ඔයාගේ ඉදිරි දාන්න phone එකකින් හරි computer එකකින් හරි ගෙවන්නේ. ඉතින් ඔයා මේ වෙනකොටත් SLT connection එකක් නම් පාවිච්චි කරන්නේ. මං හිතනවා SLT පාවිච්චි කරන ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ නැති. ඉතින් වීඩියෝ එකට වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් like එකක් දාලා තව කෙනෙක්ට දෙන්න share කරගෙන යන්න. මේ වගේ දේවල් ඉස්සරහට යන්න කැමති නම් දැන් පාත්තේ රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මං Geek Bro SLE YouTube channel එකේ දිල්ෂාන්.